අද අපේ ගමන හරිත කන්ද. හැමෝම වගේ දන්න කන්දක් තමයි මේක. ශ්‍රී ලංකාවේ පුංචි නවසීලන්තය කියලා කියන්නෙත් මෙන්න මේ කන්දටම තමයි. දැන් අපි මේ යන්නේ බලංගොඩ ඉඳලා බොගවන්තලාවට යන පාරේ. මේක මාර ලස්සනම පාරක්. අපිට බලංගොඩ පහු කරද්දිම වගේ වැස්සට තෙමෙන්න වුණා. දැන් අපි මේ බලංගොඩ ඉඳලා බොගවන්තලාවට යන පාරේ යන ගමන් මේ මෙතන මේ හම්බ වෙනවා view point එකක්. මෙතන මාර්ම ලස්සනයි, වටේම පේනවා. හැබැයි ඉතින් අද මීදුම නිසා කිසිම view එකක් නැහැ තිබුණේ. බොගවන්තලාවට යන පාර වැටලා තියෙන්නේ සමනල රක්ෂිතයේ කොටසක් නැති. ඉතින් මාරම ලස්සන පරිසරයක් තමයි මේ ටික. අපි උදේ ගාල්ලෙන් පිටත් එද්දි අපිට ටිකක් පරක් වුණා. ඒ නිසා අපි මෙතන හයික් එක පටන් ගන්න තැනට එද්දි අපිට හවස් වුණා. මෙතනට එන්නේ බොගවන්තලාවේ බොගවාන ටී ෆැක්ටරිය ට හැරෙන පාරෙන් හැරිලා තමයි එන්න ඕන. Google Map එකේ එහෙම තියෙනවා. ඒ පාරට හැරිලා ගමේ කට්ටියගෙන් ඇහුවාම මේ තැනට එන්න පුළුවන් ලේසියෙන්ම. ගමේ අය හැබැයි මේ කන්දට කියන්නේ බෝපත්තලාව කන්ද කියලා. අපි ගිහිල්ලා ගමේ කට්ටියගෙන් හරිත කන්ද කොහෙද තියෙන්නේ කියලා ඇහුවට ගොඩක් වෙලාට එයාලා දන්නේ නැහැ. ඒ නිසා බෝපත්තලාවට යන්නේ කොහොමද කියලා තමයි ගමේ කට්ටියගෙන් අහන්න ඕන. මෙතනට ඇවිල්ලා අන්තිමටම මෙතන හයික් එක පටන් ගන්න තැනට විතරයි බයික් එකකින් වගේ එනවා නම් එන්න පුළුවන්. මෙතන ඉඳන් තමයි අපේ හයික් එක පටන් ගන්නෙ. හරිත කන්ද කියන්නේ ඇත්තටම මාර ලස්සන කන්දක්. ඒ කන්දේ වැඩිපුරම තනකොළ වලින් තමයි මේ පිරලා තියෙන්නේ. මීදුමත් එක්ක ඒ තියෙන ක්ලයිමේට් එකට ඒ කන්ද මාරම ලස්සනයි. ඒක තමයි පුංචි නවසීලන්තේ කියලාත් මේකට කියන්නේ. නවසීලන්තේ වගේම තමයි. ඇත්තටම මේ කන්දේ පහළ කොටසේ තමයි ගොඩක් කට්ටිය කැමති කැම්පින් කරන්න. එතන පයිනස් ගස් පේලියක් තියෙනවා, නිකන් ලස්සනට ඉඳලා දෙපැත්තෙන් පේලියක් වගේ. එතන තමයි ලස්සනම කැම්පින් සයිට් එක තියෙන්නේ. එනවාට ගොඩක් අය කන්ද උඩත් කැම්පින් කරනවා. කන්දට යන අඩිපාර මගත් කැම්පින් සයිට් දෙක තුනක් වගේ තියෙනවා. ඉතින් අද අපි මෙතන තමයි තෝරගත්තේ කැම්පින් කරන්න.
good morning. ඉතින් අද තමයි අපි හරිත කන්ද උඩට යන්න හදන්නේ. ඊයේ අපි හවස 10 ගහද්දිත් පොද වැස්ස තිබුණා උදේ වෙනකම්ම. ඉතින් දැන් නම් පායලා. දැන් අපි බෑග් අරගෙන ටෙන්ට් අකුලගෙන ඇවිල්ලා හරිත කන්ද ටිකක් උඩට ඇවිල්ලා බෑග් තියලා තමයි දැන් අපි මේ උඩට යන්න හදන්නේ. අද නම් වටේටම මීදුම කිසිම view එකක් නැහැ. මේ හරිත කන්ද නැත්තම් බෝපත්තලාව කන්ද කියන්නේ හැමෝම එන්න ආස කියන්නේ කැම්පින් කරන්න ආස කරන තැනක් හැමෝම වගේ. ඉතින් මෙතනට බෝපත්තලාව කන්දට බොගවන්තලාව පැත්තෙන් වගේම ඩයගම ආකාරපතන පැත්තෙනුත් එන්න පුළුවන් ලේසියෙන්ම. ඒ පැත්තෙන් එනවා නම් බයික් එක වගේ එනවා නම් එන්න ගොඩාක්ම ලේසි ළඟටම. ඉතින් අද අපේ ගමන මෙතනින් ඉවර කරන්න හදන්නේ. දැන් අපි ගෙදර යන්න තමයි දැන් ඔක්කොම ලෑස්ති කරගෙන තියෙන්නේ.